everyone, you all are warmly welcome back to today's lesson. ඔගොල්ලෝ හැමෝම අද පාඩමට ඉතාම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට මතකද මේ ඉංග්‍රීසි කෝස් එකක් විදියට අපි මේ කරගෙන යන පාඩම් මාලාවේ අපි අවසානයේටම කළ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියලා දුන්නේ has, have, had, will have කියන පද කොහොමද පාවිච්චි කරන්නේ අයිතියක් හංගවන්න. යම් කිසි පුද්ගලයෙකුට අයිතිව තිබෙන පුද්ගලයෙක් අයිතිව තිබෙන දෙයක් ගැන කතා කරන්න අපි කොහොමද මේ වචන ටික යූස් කරන්නේ කියන එක ගැන. ඉතින් අපි අද කතා කරන්න යන්නේ ඒ sentences වල negative form එක කොහොමද හදන්නේ, question form එක කොහොමද හදන්නේ සහ negative question form එක කොහොමද හදාගන්නේ කියන එක. ඉතින් අපි යමු එහෙනම් පාඩමට. right මේ බලන්න. negative form එක present tense වල කොහොමද හදන්නේ? ඔයාලට මතකයි නේද අපි present tense වල අයිතියක් හංගවන්න පාවිච්චි කළේ has, have කියන වචන දෙකනේ. මම හිතනවා අද පාඩමත් එක්ක සම්බන්ධ වෙන ඕගොල්ලෝ ඒ අවසානයේට අපි ඕගොල්ලන්ට ඉදිරිපත් කළ පාඩම බලලා තමයි අද එකතු වෙලා ඉන්නේ අපිත් එක්ක කියලා නේද? right. එතකොට අපි present tense වලදී අයිතියක් හංගවන්න පාවිච්චි කළේ has සහ have කියන වචන දෙක. එතකොට මේකෙන් has පාවිච්චි කරනවා අපේ sentence එක තුල ඉන්න subject එක singular නම් සහ have use කරනවා sentence එක තුල තියෙන subject එක plural නම් සහ I, you කියන subject දෙකත් එක්ක pronoun දෙකත් එක්ක නේද? right. මේ බලන්න example එක. I have a bottle. මට බෝතලයක් තියෙනවා. present tense වල positive sentence එක. නේද? එතකොට මේකේ අදහස මට බෝතලයක් තියෙනවා කියන එකනේ. මේකේ negative එක අපි කොහොමද හදාගන්නේ බලමු. ඒක negative එක කියන්නේ සිංහලෙන් මොකද්ද? මට බෝතලයක් තියෙනවා කියන එකේ නැත යන අර්ථය negative එක මොකද්ද? මට බෝතලයක් නැහැ කියන එක නේද? ඒක කොහොමද අපි ඉංග්‍රීසි වලින් කියන්නේ? අපි නැහැ කියන පාවිච්චි කරන්නේ not කියන පදය. not not කියන පදය. ඉතින් මේ not කියන පදය අපි කොතෙන්ද පාවිච්චි කරන්නේ sentence එක තුල? අපිට ඒකට තව කෙනෙකුගේ help එකක් ගන්න වෙනවා. මතක තියාගන්න මෙන්න මේ present tense වලදී has have සමග negative වාක්‍යයක් හදාගන්න අපිට do එහෙම නැත්නම් does කියන දෙන්නව පාවිච්චි කරන්න වෙනවා. නේ? helpersලා විදියට. එතකොට මේ do does කියන දෙන්නෙක් ඉන්නවා. එතකොට ඒ දෙන්නගෙන් මොකක්ද අපි මෙතනදී use කරන්නේ? අපි කලින් පාඩම් වලදී මේ do does භාවිතා කරන්න කොහොමද කියලා කරලා තියෙනවා. ඉතින් do පාවිච්චි කරනවා plural subject එකක් සහ I you කියන pronoun දෙක එක්ක සහ does පාවිච්චි කරනවා අපි singular subject එකක් එක්ක. නේද? right. එතකොට අපි මේ not කියන පදය sentence එකට ගේන්න ඕනේ do කියන කෙනත් එක්ක. ඇයි අපි do ගන්න මෙතෙන්නේ? I තමයි අපේ මේ I have a bottle කියන sentence එකේ subject එක I. ඒ නිසා අපිට do does දෙන්නගෙන් ගන්න වෙන්නේ do කියන කෙනාව. අන්න do කියන කෙනාට තමයි අපි not කියන කෙනා එකතු කරන්නේ. do කියන කෙනාට not කියන කෙනා එකතු කරලා තමයි අපිට වාක්‍ය තුලට ඒ දෙන්නව දාලා මේක negative කරන්න පුළුවන් වෙන්නේ. right? හරි. දැන් ඔන්න එහෙනම් do කියන කෙනාව ගත්තා අපේ sentence එකේ තියෙන subject එක I නිසා do කියන කෙනාට not එකතු කරා නේද? right. ඊට පස්සේ මේ do not කියන දෙන්නව කොතෙන්ද අපි sentence එකේ දාන්නේ? අපි මේ දෙන්නව sentence එකේ දාන්නේ subject එක සහ have අතරට. අපේ subject එක I නේද? ඊළඟට have තියෙනවා. මේ දෙන්න අතරට තමයි do not කියන වචන දෙක දාන්න ඕනේ. මේ බලන්න I do not have a bottle. මට බෝතලයක් නැහැ. හරි නේද? right. එතකොට මේ do not කියන එක අපිට contract කරන්න, short කරන්න, කෙටි කරන්න පුළුවන්. එතකොට don't එනවා. I don't have a bottle. නේ? right. next example. present tense වලම negative form එකක් හදාගන්නේ කොහොමද අපි? singular subject එකක් තියෙන sentence එකකට බලමු. මේ she has a bottle නේද අපේ positive sentence එක. නේ? එතකොට she has a bottle කියන්නේ ඇයට බෝතලයක් තියෙනවා. හරි. එහෙනම් මෙතන she කියන subject එක මුලින්ම හිතන්න singular ද plural ද? ඔව් singular නේ. එතකොට singular subject එකක් තියෙනවා නම් අපි not එකතු කරන්න පාවිච්චි කරන do does කියන දෙන්නගෙන් අපි මොකද්ද පාවිච්චි කරන්න ඕනේ? she කියන subject එක singular නිසා අපි use කරන්නේ do does දෙන්නගෙන් does. does කෙනාට තමයි not එකතු කරන්නේ. එතකොට does කියන කෙනාට not එකතු කරගත්තා දැන් හරි. right. එතකොට ඒ දෙන්නම දාන්නේ කලින් වගේම she කියන subject එක සහ has කියන වචන දෙක අතරට. right. she does not. මෙතනදී තව විශේෂ දෙයක් ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ. ඒ මොකද්ද? does කියන කෙනා වාක්‍ය තුල පාවිච්චි කරනකොට අපේ positive sentence එක තුල ඉන්න has
නැවත එයාගේ බේස් ෆෝම් එකට යනවා have කියලා. ඒක අනිවාර්යෙන් එතන කියන්නේ it is an important point. ඒක වැදගත් point එකක්. ඒක අමතක කරන්න එපා මෙතනදී right? එතකොට does කියන කෙනා වාක්‍ය තුලට අපි ගත්තම has කියන කෙනා එයාගේ බේස් ෆෝම් එකට යනවා. එතකොට she does not has කියන්න බෑ අපිට. she does not have a bottle වෙනවා. she has a bottle කියන positive sentence එක negative වෙනකොට she does not have a bottle වෙනවා. නේ does ආපු නිසා has කෙනා have වෙනවා. right. ඒකේ does not කියන එකට අපිට contract කරන්න පුළුවන්, short කරන්න පුළුවන් doesn't කියලා. she doesn't have a bottle. අයියට බෝතලයක් නැහැ. right. මෙන්න මේ විදිහට තමයි present tense sentence එකක negatives අපි හදාගන්නේ. ඊළඟට බලමු present tense වල question එක කොහොමද හදන්නේ. ඒකත් අපි ගමු positive sentence එක මුලින්ම I have a bottle. මට බෝතලයක් තියෙනවා. මේකේ අපි question එක හදන්නේ කොහොමද? අපි කලින් කතා කළේ negative එක create කරගන්නකොට අපි do does දෙන්නගෙන් help එකට අරගන්නවා කියලානේ. ඒ දෙන්නටනේ අපි not නැහැ කියන එක එකතු කරලා වාක්‍යයට ගන්නෙ. මෙතන question එක අපි create කරගන්නකොටත් question එක හදන්න අපිට do does දෙන්නගේ help එක ගන්න වෙනවා. මෙතනදී do the does ද කියලා ගන්න එක ගන්නෙ මොකද්ද කියලා ඒක depend වෙන්නේ අපේ subject එක singular ද plural ද කියන එක මත. right. ඔයගොල්ලෝ දන්නවා අපි කලිනුත් කතා කළා I එක අපි use කරන්නේ do. එහෙනම් do කියන පදය වාක්‍යයේ මුලට එනවා question එකක් නිසා. sentence එකේ මුලට do කියන එක අරන් සාමාන්‍ය විදිහට අපි sentence එක ලියනවා. එතකොට I have a bottle කියන positive sentence එක question එක වෙනකොට මොකද්ද වෙන්නේ? Do I have a bottle? මට බෝතලයක් තියෙනවද වෙනවා. නේද? right. ඊළඟට present tense වල question form එක හදන්නේ කොහොමද බලමු අපි singular subject එකක් සහිත වාක්‍යයක. She has a bottle. ඇයට බෝතලයක් තියෙනවා. එතකොට මෙතන she කියන subject එක singular නිසා අපි ගන්නේ දැන් ඔයගොල්ලෝ දන්නවා does. ආයෙනම් does ව මුලට අරගෙන අපිට පුළුවන් මේක question එක හදන්න. Does she have a bottle? මතකයි නේද අපි has have වෙනවා does වෙනකොට මෙතනදිත් ඒක ඒ විදිහටමයි තියෙන්නේ. right. එතකොට she has a bottle කියන positive sentence එකේ question එක does she have a bottle? ඇයට බෝතලයක් තියෙනවද? Does she has a bottle කියන්න බෑ. has have වෙලයි මෙතන ඉන්නේ. right. ඊළඟට negative question form එක කොහොමද හදන්නේ? negative question. negative එකේ question එක. එතකොට මෙතන අපිට negative sentence එක තමයි question බවට හරවන්න වෙන්නේ. අපි positive sentence එක I have a bottle නේ. එතකොට ඒකේ negative එක අපි කොහොමද නිර්මාණය කරගත්තේ? I don't have a bottle කියලානේ. එතකොට මෙන්න මේ I don't have a bottle කියන negative sentence එකේ question එක තමයි negative question එක කියන්නේ නේද? right. එතකොට මේ I don't have a bottle කියන negative sentence එකේ negative බව පෙන්වන්නේ එයා do not. එහෙම නැත්නම් don't කියන එකනේ. එතකොට question එක හදාගන්න අපි ඒ don't කියන දෙන්නව ඉස්සරහට ගන්නවා. මේ don't I have a bottle? මට බෝතලයක් නැද්ද? තේරුණා නේද? right. ඊළඟට අපි බලමු negative question form එක කොහොමද හදාගන්නේ? singular subject එකක් සහිත sentence එක. මේ she has a bottle. ඇයට බෝතලයක් තියෙනවා අපේ positive sentence එක. ඒක negative එක කොහොමද අපි create කරගත්තේ? she doesn't have a bottle කියලා. නේ? එතකොට මේ she doesn't have a bottle කියන sentence එකේ doesn't මුලට ගන්නවා. නේ? එතකොට doesn't she have a bottle? ඇයට බෝතලයක් නැද්ද වෙනවා. right. ඊළඟට අපි බලමු past tense වල negative එක හදාගන්නේ කොහොමද? අපි present tense වලදී negative එක question එක හදන්න help එක ගත්තේ do does කියන දෙන්නගේ. ඉතින් ඒ දෙන්නගේ past form එක තමයි අපි use කරන්නේ had වල question එක හදන්න. ඒ කියන්නේ අයිතියක් ප්‍රකාශ කරන්න අපි පාවිච්චි කරන අතීත කාල වාක්‍යයකට. මේ I had a bottle කීවේ අපි මට බෝතලයක් තිබුණා කියන එකනේ. එතකොට මෙතන past tense නිසා අපිට do does ගන්න බෑ. do does දෙන්නගේ past form එක තමයි did කියන්නේ. එහෙනම් මෙතනදී අපි negative එක හදාගන්න use කරන්නේ did කියන කෙනාගේ help එක. මෙතන දෙන්නෙක් නැහැ එක්කනයි did විතරයි නේ. right. එතකොට මේ did කියන word එකට තමයි අපි not කියන කෙනාව එකතු කරන්නේ. ඒ වගේම මේ did සහ not කියන දෙන්න අපිට contract කරන්න පුළුවන්. එතකොට එයා didn't කියලා අපිට කියන්න පුළුවන් නේ. මේ බලන්න. එයත් අපි දාන්නේ I කියන subject එක සහ had කියන වචනය අතරට. එතකොට මෙතනදිත් අපි present tense වලදී කතා කරන්නේ does එනකොට has මොකද වෙන්නේ have වෙනවා කියලා. ඒ වගේම තමයි මෙතනදිත්
did කියන past form එක වාක්‍ය තුලට එනකොට had කියන past form එක ආපහු එයාගේ base form එකට යනවා have කියලා. එතකොට මේ බලන්න I didn't have a bottle වෙනවා. right? I had a bottle. මට බෝතලයක් තිබුණා කියන වාක්‍ය I didn't have a bottle. මට බෝතලයක් තිබුණේ නෑ වෙනවා. right? මතක තියාගන්න did එනකොට had have වෙනවා කියන දේ. ඊළඟට බලන්න she කියන singular subject එකත් එක්ක negative sentence එක කොහොමද හදාගන්නේ කියලා තියෙනවා. නේද? එතනදිත් අපි පාවිච්චි කරන්නේ did. මොකද මෙතන subject එක singular උනත් plural උනත් අපි use කරන්නේ did කියන පදය නිසා. බලන්න she had a bottle කියන positive sentence එකට past tense වල අපි did not එකතු කළාම she didn't have a bottle. ඇයට බෝතලයක් තිබුණේ නැහැ වෙනවා. නේ? right. මෙතන had කියන කෙනා have උනාට negative එක හදනකොට did කියන කෙනාගෙන් past එක පෙන්නනවා. right? ඒක නිසා sentence එක pastම තමයි have තිබුණාට. did එන නිසා තමයි had කියන කෙනා have වෙන්නේ. මම හිතනවා පැහැදිලි ඇති කියලා. right. එතකොට මෙතන ඊළඟට අපි බලමු past tense වල question එක කොහොමද හදන්නේ. question එක කරනකොටත් අපි did වම තමයි ගන්න. present tense වලදී do does නේ ගත්තේ. නේ? හරි. එතකොට did කියන කෙනාව මුලට දාගන්නවා අපි question එක හදන්න. ඊත් එක්කම had කියන කෙනා have වෙනවා මෙතනදී. මේ බලන්න. Did I have a bottle? මට බෝතලයක් තිබුණාද? Did I have a bottle? right. ඊළඟට මෙතන අපි example එකක් දාලා තියෙනවා තව subject එක singular වෙන එක. She had a bottle කියන positive sentence එකේ කොහොමද question එක හදාගන්නේ? did වම තමයි ගන්න. Did she had a bottle කියන්න බෑ අපිට. Did she have a bottle කියලායි හැදෙන්නේ. had have වෙනවා. right. ඊළඟට past tense වල negative question එක කොහොමද හදන්නේ? ඔයගොල්ලෝ දන්නවනේ දැන් present tense වල කොහොමද කළේ? negative sentence එකකින් නේද අපි negative question එක හැදුවේ. එහෙනම් මෙතනදිත් I had a bottle කියන positive sentence එකේ negative එක මොකද්ද? I didn't have a bottle නේ. එතකොට මෙතන didn't කියන එක මුලට අරගෙන negative question එක අපිට හදන්න පුළුවන්. Did not I have a bottle? මට බෝතලයක් තිබුණේ නැද්ද? past tense මතක තියාගන්න තිබුණේ නැද්ද? right? did not කියන කෙනා contract කරලා didn't කියන්න පුළුවන්. Didn't I have a bottle? මට බෝතලයක් තිබුණේ නැද්ද? ඊළඟට බලන්න negative question form එක past tense වල she කියන subject එකත් කොහොමද වෙන්නේ කියලා අපි දාලා තියෙනවා. මම හිතනවා ඒක ඔයගලන්ට මේක බලලා තේරුම් ගන්න පුළුවන්. right? මේකත් පොඩ්ඩක් study කරන්න. right. ඊළඟට future tense වල negative form එක කොහොමද හදන්නේ? future tense positive sentence එක අපේ I will have a bottle නේ. මට බෝතලයක් තිබේවි කියන එකනේ. එතකොට මේකේ will have කියලා කියන තැන will කියන පදයක් තියෙන නිසා අපිට නැවත help කෙනෙක් ඕන වෙන්නේ නැහැ. අපිට not කියන කෙනාව එකතු කරන්න කෙනෙක් ඉන්නවා මේකේ. නේ? will කියන කෙනාට පුළුවන් not ව එකතු කරගන්න. එතකොට will ට තමයි මෙතන not එකතු වෙන්නේ future tense වලදී. right? එතකොට I will not have a bottle. will not කියන දෙන්න contract කරලා අපිට දක්වන්න පුළුවන් won't කියලා. එතකොට I won't have a bottle. මට බෝතලයක් නැති වේවි. නේද? right. ඊළඟට future tense වල negative form එකේ තව example එකක් තියෙනවා. subject එක singular වෙන. මේ she will have a bottle. ඇයට බෝතලයක් තිබේවි. ඒතර මේකේ will එකට not එකතු කරනවා. නේ? right. she will not have a bottle. ඇයට බෝතලයක් නොතිබේවි. නේ? right. will not කෙටි කරලා won't කියන්න පුළුවන්. එතකොට she won't have a bottle වෙනවා. right. එතකොට future වල question එක හදාගන්න අපි කොහොමද? එතනදිත් will කියන කෙනාව මුලට අරගෙන අපිට පුළුවන් මෙයාගේ question එක හදාගන්න. මේ බලන්න I will have a bottle කියන positive sentence එකේ will කියන කෙනාව මුලට ගන්න. will I have a bottle? මට බෝතලයක් තිබේවිද? කියලා අපිට පුළුවන් මේකේ question එක හදාගන්න. right. ඊළඟට බලන්න future tense වල question form එකේ subject එක singular වෙන example එක. She will have a bottle කියන positive sentence එක question කරන්නේ කොහොමද? will මුලට අරගෙන. will she have a bottle? ඇයට බෝතලයක් තිබේවිද? නේ? right. ඊළඟට අපි බලමු negative question එක කොහොමද හදන්නේ future වල කියලා. මේ බලන්න positive sentence එක I will have a bottle නේ. මට බෝතලයක් තිබේවි. එතකොට negative question එක අපි හදාගත්තේ කලින් අවස්ථා දෙකේදීත් negative sentence එකනේ. එතකොට I will have a bottle කියන positive sentence එකේ negative එක මොකද්ද? I will not have a bottle. එතකොට I will not have a bottle කියන negative sentence එකෙන් අපි කොහොමද negative question එක හදන්නේ?
will not කියන දෙක මුලට ගන්න. නේ will not I have a bottle මට බෝතලයක් නොතිබේවිද? right? එතකොට will not කියන එක මෙතනදිත් contract කරලා won't කියලා ගන්න පුළුවන්. won't I have a bottle මට බෝතලයක් නොතිබේවිද? right? බලන්න ඊළඟට මේකේ she කියන subject එකත් එක ඒකත් ඒ විදිහටම තමයි මෙතනදී. right? she will have a bottle. right? බෝතලයක් තිබේවි. මේ negative question එක will not she have a bottle? right? බෝතලයක් නොතිබේවිද? right? won't she have a bottle? right? බෝතලයක් නොතිබේවිද? right? ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි අයිතියක් හංගවන්න පාවිච්චි කරන has have had සහ will have කියන පදවල negative form එක question form එක සහ negative question form එක නිර්මාණය කරගන්න. මේ බලන්න තව example. අපි එකම table එකකට example අරන් තියෙනවා. මේ බලන්න present past future කියලා අපි කාල තුනට බෙදා ගන්න තියෙනවා. ඊට පස්සේ බලන්න ඕගොල්ලන්ගේ වම් පැත්තෙන් නේ වම් පැත්තෙන් වගුවේ sentence එක positive ද negative ද question එක negative question ද කියලා දාලා තියෙනවා සලකුණු. එතකොට බලන්න මේ sentence එකේ විදියට වෙනස් වෙන විදිය. present tense ගමු අපි මුලින්ම. එතකොට present tense වලදී මට බෝතලයක් තියෙනවා. I have a bottle. I have a bottle කියන එකේ negative එක I don't have a bottle. ඒකේ question එක do I have a bottle? negative question එක මොකද්ද? don't I have a bottle? right. බලන්න past tense example ටික. මට බෝතලයක් තිබුණා. I had a bottle. මට බෝතලයක් තිබුණේ නෑ. I didn't have a bottle. මට බෝතලයක් තිබුණාද? did I have a bottle? මට බෝතලයක් තිබුණේ නැද්ද? didn't I have a bottle? ඊළඟට බලන්න future tense එකේ example ටික. මට බෝතලයක් තිබේවි. I will have a bottle. මට බෝතලයක් තියෙන එකක් නැහැ. එහෙම නැත්නම් මට බෝතලයක් නොතිබේවි. I won't have a bottle. මට බෝතලයක් තිබේවිද? Will I have a bottle? මට බෝතලයක් තියෙන එකක් නැද්ද? එහෙම නැත්නම් මට බෝතලයක් නොතිබේවිද? negative question එක අපේ. එතකොට won't I have a bottle? right. ඉතින් මෙන්න මේ විදියට අපිට පුළුවන් එකම sentence එක ඕගොල්ලන්ට පුළුවන් මේ මම දක්වලා තියෙන විදියට එකම sentence එක අරගෙන present tense past tense future tense වල මේ forms හතරටම මේ විදියට table ගහලා ඕගොල්ලන්ට පුළුවන් මේක practice කරන්න. මම මේ පාඩමේ මෙහෙම sentence කීපයක් example විදියට පාවිච්චි කරලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් subject එක වෙනස් කරලා ඒ විදියට table අරගෙන මේක practice කරන්න නේද? මම හිතනවා අද පාඩම ඕගොල්ලන්ට පැහැදිලි වෙන්නට ඇති කියලා. ඉතින් ආරාධනා කරනවා රැඳී ඉන්න පාඨශාලාවත් එක්ක දිගටම